අඩ අක්කේ දිකන අපත්තා නෝ මොනවද නේ කරන්නේ ඈ මගෙන් ආතල් දැම්මගේ ඔහොම කරන්න එපා නේ. හරි මේ මොකද මේ මෙහෙ මොකද්ද යකෝ මේ හොරලා කරේ අර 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 බිබි අර අප්පා බෙන්ට හුලං එනවා මොනවද අප්පා මේ සුලි සුලඟක් දෙන්නේ අයියෝ දෙයලා බෙන් දුවරත වානේ අම්බි හොඳටම කාමරේ අප්පා උදේ පාන්දරම නැගිටින්න ඕනේ කියලා අපිටම නීතියක් නෑ. ඇජිනි කමපන් නිදා ගන්න ඕනේ. ඇස් දෙක පියන නිදා ගන්න ඕනේ අප්පා. පට්ට කාමරේ. අඩි මෙන්න මං වගේ තව කියලා අප්පා එන්න නෑ අර පැක් බනද කොමාත් එක්ක සෙල්ලම් කරන අපේ ගෙදර ඉන්න පුළුවන් එක්කෙනෙක් විතර හරිද මේ මොනවා කරන්නේ ඈ බලන්න අර යකෝ මූ වෙනා මේ මහා දින්න තැන නැති කර විසි කර දාන්න පොඩි ඈ මේ මොකද ඉන්නේ මේ තිල්ලි මගේ ඔලුවට මං නිකන් හරි බටියෙක් වගේ නේ ඈ හොඳ වෙලකුත් ඇවිල්ලා ඈ ඒ පාර මෙන්න මොකද්ද මේ තිල්ලි සැමන් කෑල්ලද ඈ බත් ඩබ් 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 මොකද්ද තියෙන්නේ මේ අටේ කන්න පුළුවන් අටේ චීස් කෑල්ලක් ඔය මොකද අර මං දිහා බලාගෙන ඉන්නේ ඈ මගේ මොන වෙනසක් තියෙනවද ඈ නැට්ට තියෙනවා අකොල් දෙක තියෙනවා අත් දෙක තියෙනවා ඈ වෙන මොන වෙනසක් නෑනේ හොඩ යා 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 අටේ මේ මරුවයි පාට තාත්තල අටේ අනිත් පැත්තට නම් මේක නැතුලා යනවනේ ඈ වා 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 අඩේ ඒක සුපිරියයි ඈ ඔටි මේ ඔයාලා දීලා තියෙන කවදද දවසක එළවලු ගන්න ඈ එළවලු ගන්න බිල ගෙවන්න කලින් මම ඒ ටික කාලා දානවා. මේ පේනවනේ ඉතින්. එහෙම තමයි අප්පා ඔයාලා ඉන්න ඕනේ. එහෙම නැතුව පුළුවන්ද? අට්ටි කවුද අඩේ අයියේ මේ කන තියද ඈ මීන් එක දඟලන කවුද අයියේ මේ ඊයා මුගේ හැටි රහවුත් නෑ මොන මගුලට මේ වගේ අඩු සංජලම දා කාලා දාන්න ඕනේ. අඩේ මෙන්න තියෙන මං කැමතිම පොට් එක. කොහෙන්ද මේක පනින්න ඕනේ ඈ මොකද කියන්නේ උසේන් බෝල්ට් වගේ දුවගෙන ඇවිල්ලා 1 2 3 ගාලා පනින්න ඕනේ. වා අයියා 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 කේ බේරගන්න බාව මෙන්න වැටුණා දෙයියනේ බේරගන්න. අයියෝ අයියෝ මේ එනවා කෝ කල්ලන් ඉන්නේ වීඩියෝ එක කරන්නේ වීඩියෝ කරන්න මෙයා කෝ තියෙන්නේ මේ වෙලාව අඩේ බුරෙක් නේ මෙන්න අඩේ වතුර සෙල්ලම් කරන එක පට්ටතල්නේ. අඩා නෑ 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 අයියේ. හැබැයි ඉතින් කමකුත් නෑ එක්කෝ. හොඳටම නාලා කරලා ඇවිල්ලිද්දි එක තැන නැති වෙන්නේ මේ වගේ හුළඟක් අල්ලන එකත් ඇත්තටම හොඳටම අහලනවා එක්කෝ අයියේ බලන්න සේවකයන්ට සලකන්න ඕනේ. අනේ ඇසිරු දැන් මේ අත් කරන්න සලකන්න ඕනේ. අත් කරන සේවකයෝ තමයි සලකන්න ඕනේ. හරි දැන් අට අට මං තුක කරන්න මං සිටිප කඳ නගෙන මේක කඳ නගගෙන නග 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 බටකින් අප්පා තාම කන්න අයියා කොහමද වීඩියෝ එකෙන් බටකින් අප්පා දෙපාන්දරම තාම කන්න දුන්නේ නැත්නම් මොනවා කන්නද බං දැන් මෙයාලා ඔය වීඩියෝ එක කරලා ඉන්නේ මේ අර රයිට් ලිසන් බොට් වෙනවා අපි යමු එහෙනම්. අටරේ ගත්තම යමු එහෙනම් ජය වේවා මගේ රමිතා මිතුරනේ ඔය අඩි මෙන්න ඇවිල්ලා ඉන්න සුපර් සුපර් ටින්ගිලි චිකන් කෑල්ල. අකේ තාම කෑල්ල ආ හරි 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 හරි. අම්මේ මම මුකුත් කරන්නේ නෑ යාළුවා හරිද? ඔයාලා කලබල වෙන්න එපා. අපි පොඩි වීඩියෝ එකක් අප්ප කරේ. මේ පොඩ්ඩ හැබැයි මම ගාන්ත හා නේද අපි කන්නේ? අනේ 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 අයියේ මට ඇවිදින්න බෑ අයියේ. මොනවද අප්පා මේ ඌ ඇදගෙන යන්න ඕන නම් මට නම් බෑ ඇවිදගෙන යන්න. ආ අට්ටි කවුද යකෝ මේ අක්කා තුන්ද අයියා තුන්ද කියලා නම් ඈ තප්පු අක්කේ මොනවද මේ ගඳ ලුණු රහයි අප්පා අඩේ මේ සැප ලෝකේ කාටද ඕනේ? යේ යේ යකේ යාළුවනේ මේම සැපැන් එකේ කූල් එකේ ඉඳ තියෙනවා නම් ආයේ වෙන මොනවත් ඕනේ නෑ අප්පා. අඩේ මේ බලන්නකෝ අපේ අයියා මේ මොනවද මන්ද මං බුදු ඡන්ද පිරිස්සක් ගෙනත් දුන්නා. හැබැයි ඒක මරුවා මට ඇවිදින්න ඕනේ නෑ උදේ නැගගෙන හිටගෙන ඉන්න විතරයි ඕනේ. මරුවාට බා. කොහමද මට සුපර් සුපර් ටින් කොල්ලනේ බොති යන බලන්න වෙන්නේ ඈ තව ටික සැපේ ඉන්නවනේ නේද ජනවාරි දවසේ ඈ පොළ බලන්න බල බලලා ඉතින් මං මේ අයියා වෙන වීඩියෝ එකක් දාලා තියෙන කියලා නම් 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 අඩේ මාරා අයියප්පා මං දන්නවා ඔයාලා දැන් මේ දවස් ටික කිව්ව එකට මාර විදියට රෙඩි වෙනවා කියලා ඒ හින්දා පුදුම විදියට කමෙන්ට් දාගෙන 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 යන්නේ. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ගිය පාර පළවෙනි සතියේ ජයග්‍රාහකයා මට තාම මැසේජ් එකක් දැම්මේ නෑනේ. ඔය ඉක්මනට මැසේජ් එකක් අරින්නේ නෑනේ මං ටක් ගාලා නාගෙන ඉන්නම් ඒක ගන්න. අයියා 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 කාටම එහෙනම් කට්ටිය නාගන්න. අට්ටි මී මී මේකේ හුලං එනවා. හුලං එද්දි මට පුළුවන් කොහොමද කියලා මේ ටයිල් එක ක්ලීන් කරලා දාලා මේව කරලා දාලා ඇතුලේ තියෙන නිදානේ ගන්න. කොහොම ඉක්මනට අයියෝ දෙයියනේ. කොහොමද මේ අපි ඉන්නේ සහෝදර සහෝදර ටික කොහොම මැසේජ් දාගෙන යන්න බලන්න ඉතින් ඈ අනේ අතේ අප්පා අட අයියේ මේ සිතලා අයියේ මේ උදම සිතන වෙලාවේ මම මෙහෙම නාවන්න එපා අයියේ. ඔය චෝ අද මං දා මගේ මේ ලස්සනට තියෙන බෝල් ටිකත් එකතු වෙලා මං නිකන් හම්පට කෙල්ලෙක් වගේ එනවා. අඩේ අන්ඩි මතයි මගේ යාළුවනේ. අපේ අයියේ වීඩියෝ එඩිට් කරනකම් මමත් ඉන්නේ මෙන්න මේ වගේ තමයි අපේ අයියේ කිරි කොප්ප වලට කියලා මම උඹ දාගෙන නිදා ගන්නවා. අප්පා. පොඩි වීඩියෝ කරා අඩ අඩ අඩේ මරු අප්පා. මෙන්න මේ විදිහට හතර දාට දාලා වතුර ටික බොණ්ඩ දීලා පට්ට සැප අප්පා. මිනිස්සු මා රස්නිය වෙන හින්දා සුපර් සුපර් ටින්ගිලි නා ගන්නවා. අඩේ කන්න ඕන තියෙනවා අර ඔක්කොම ආව් ආව් කොහමද කරලා තියෙනවද ඔක්කොම කාලා දාලා ගෙනලා දානවා ආව් ආව් ඈ ඔව් අර මොකද කියන්නේ ඈ හොර නෑ නෑ මං ගෙනලා දානවා මේ මිනිස්සුන් කතා කරන්නේ ඒ කෝ කෝ තව ආහාර නැද්ද වව් අඩේ අයිස්ක්‍රීම් දෙයියනේ ස්ටාර්බක්ස් එකේ. පට්ට තියෙනවා නම් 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 නම්. ඔයාලා කාලා තියෙනවද? හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ලංකාවේ ස්ටාර්බක්ස් නෑ නේද? අයියෝ මන්ද අප්පා. පිටරට තමයි අපි හැමදේම තියෙන්නේ. අපේ ලංකාවේ ස්ටාර්බක්ස් තිබ්බා පට්ට ආස ගැමක් අනේ මමත් මේක. ඈ ඈ දෙවල්ට කන්නේ චිකන්ද සෝසේජ්ද ඌරු මස්ද? දැන් ඌරු මස් නම් කන්න බෑ. ඌරු මස් මං කන්නේ නෑනේ. දැන් මං චිකන් සෝසේජ් එකට දාලා තම්බලා කරලා ඩෙවල් එක ඔක්කොම කරලා ඔක්කොම එකට දාලා කනවා. අට්ටි මෙන්න මියස් පැටිය හොඳට කල්සමක් තියෙන සැපැන්නේ ගිනිදි. ආ ඒ වල්ලා මේට වල්ලා උඩ දාලා මේක පොලේ දාලා දන්නවනේ. අප්පේ ඔළුව මගේ. තම ඒ පිටිපස්සට දෙනවත් එක්ක. ඈ අයියා ඌ වීඩියෝ කරන්නේ නෑ පොඩ්ඩක් පොඩ්ඩක් කතා කරලා දෙන්න. අපි මේ මොකද්ද තියෙන්නේ මේ ඇදගෙන යන්න ඕනේ සුපර් පිටින් කිරි වෙන්නේ. හරි බාතුම රීල පොඩි කක්ක පාරක් දැම්මම පස්සේ පස්සේ පැත්ත පිටා ගන්න මෙව්වම බිම රැඳ ගන්න ඕනේ නැත්තම් ගෝදානේ පස්සේ පැත්ත පිටා ගන්න. ඈ කොළ පාට මස් කට්ටක් කවුද කෙනෙක් ඩයිනෝසර් ෆේමස් කරන දැන් ඈ ඌට අපි නියම කන නිකන් මම ඩයිනෝසර් කෙනෙක් වගේ වෙයි දන්නේ ඈ අප්පා ඔතෙන්දි පහනේ තෙන්නුවර මෙන්නුවා මට දෙන අලු පාට වදීද නෑ නේ නිකන් පුළුවන්. සොසේජස් කියන්නේ සොසේජස් නෙමේ සමපොළ කියන්නේ වෙනම ජාතියක් මේ ආගමක්. ඒ නං සුපර් පිටින් ගිය යාළුවනේ අම්මා පට්ට කම්මැලි තරහගේ පැත්ත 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 කාලා දාන්න ඕනේ අප්පා. කෑ ගහනවා පොඩ්ඩක්. පොෑ පොෑ ගාලා පොඩ්ඩක් කෑ ගහනවා ඈ මොනවද අනේ මේ දා වා කෝ මූ කෑ ගහන්නේ නෑනේ මොකෙන් ඇති වැඩක් නෑ. මේ වගේ ඒත් එක්ක උදුම් සෙල්ලම් කරන ස්ටාර්බක්ස් කියන්නේ ඇත්තටම තියෙන ලෝකයක්. හැබැයි මං තාම ලෝකයේ කෙනෙකුට තාම කාලා නෑ. හට්ටිය කනවා මං බලලා තියෙනවා. පුදුම ආසයි අප්පා. කොහොමද කියලා අපේ අයියට කියලා ගන්න ඕන අප්පා මේ ස්ටාර්බක්ස් එකේ මොනවා හරි එකක්. දැන් ඉතින් ඔයාලා ගිව් අවේ එකට ලෑස්තිද කියන්නකෝ ඈ? කට්ටිය කමෙන්ට් කරගෙන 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 යනවා. කිසිම තේරුමක් නැතුව එහෙම කමෙන්ට් කරන්න එපා. හරියට හොඳට හිතලා බලලා කමෙන්ට් මොකද කරා? අඩේ මේ මමත් කරා අප්පා ෆොටෝ ෂූට් එක අපි අයියත් එක්ක. මේ තියෙන්නේ මේ මිනිහෙක් කෙනෙක් එක. මම කරපු ෆොටෝ ෂූට් එක බලලා නැත්තම් ඔන්න යන්න පල්ලා වීඩියෝ එකක් ඇති. ඒකේ තියෙන මම කරපු ෆොටෝ ෂූට් එක. ඒක නෑ තුප්පි පිටින් කරන නළුවෙක් වගේ තමයි මමත් තියෙන්නේ. අනේ යා මේ ඔයා මේ කියන විදිහට මට ඒ හිටන්න නැතුව ඉන්න බෑ අප්පා. ගිහලා එහා පැත්තට නංගිත් එක්ක මං සෙල්ලම් කරන්න ඕනේ. හරියට මම ඩිජෙක්ට් කරන්නේ. ඌට පැන පැන සෙල්ලම් කරන විතරයි කරන්නේ. ඈ ඔව් වෙන්න අරේ. ඈ අට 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 ඔහත් මේ බෝල්ලෙත් ඈ යා යන්න අපේ ගෙදරින් පුළුවන් මං විතරයි හරිද? මේ නෑ කට් කරන්න බෑ අපේ ගෙවල් වලට බෙල්ල. මොනවා කරනවද මං දන්නේ නෑ මේ කොහෙන් කොහෙන් හොයාගෙන යනවද මං අපේ ගෙවලට නේ එක එක ජාති ගින්දි පිරිස් වැඩ. යා ගැන යන්න. ඈ මොන කො අද්දන් කි මේ ගිම කරනවද අප්පා? ඔඩ්ඩි සුපිරියයි පොඩ මේ නායට අල්ලන්න එපා හුස්ම ගන්න බෑ කො නායට අල්ලන්න එපා බුල්බලේ ඔය උඹලා දැන් නායට අල්ලනවා බං ඉන්න බලවද ඈ නායට අල්ලනවා දැන් ඇඟට අල්ලනවා වනේ අම්මේ මන්ද මේක කියන සිංහල තේරුම් ගන්නේ නෑනේ ඉතින් මගේ ලෝක ටික මොකද කරන්නේ? අඩේ නිව්ටෙලා නිව්ටෙලා කියලා කියන්නේ ආගමක්. ඇත්තටම බලාගෙන ගියහම ඔයාලා දැන් හිතනවා ඇති මට හැමදේම ආගමක් කියලා. ඔව්වනේ කෑම කියලා කියන්නේ සුපර් සුපර් ටින්කි ආගමක්. ඔව් ඉතින් කතා කරන්නේ නෑ. අනේ වතුරේ පැනලා නිරලා නාන්න තියෙනවා නම් සුපිරි අප්පා. අපේ අයියලා නියම හදලා නෑ අපේ ස්විමින් පූල් එක. ඒක මේක බොරස්නේ. ඉන්න ස්විමින් පූල් එක නාලා බැලලා කරලා තාපැල්ල එක ඇදලා ඉන්න ඕනේ අප්පා. ඔයාලා මොකද කරන්නේ? ඈ කෙන් බණ්ඩ මේ ඒක නෙමෙයි අර අර නවද වදේද මොකද මන්ද අමුතු වදයක් ඉඳලා අයියා කෙනෙක් නැති වෙලා තියෙනවනේ. අපේ අයියා කෙනා අවුල එක අප්පා ඉන්නේ ඒ කතාව වැහුව වෙන්නේ ඉන්න. හැබැයි ඉතින් අපේ අයියා කොච්චර අවුලෙන් හිටියත් මට නවක වදේ දෙන එක නම් ආයේ නවත්තන්නේ නෑ මට හැමදාම හොඳට නවක වදයක් වගේ මොකද ඇද්දිද තමයි අපි ආයේ ගේම පටන් ගන්නෙ. මෙන්න මේ මොනවද කන්නේ කියලා නම් මං දන්නේ නෑ. හැබැයි පුදුම රහක් තියනවා වගේ විබඩ කොප මේ දෙන කොන කෑම කෑනේ මේ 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 වැඩ නැති වෙලා මේ විපින් ක්‍රීම් තමයි මං කන්නේ ඈ. උඩ අත අපේ අයියත් එක්ක නේ කුයයි ගියාට පස්සේ මමත් ටක් ගාලා මේ මොනවද විපින් ක්‍රීම් එක කරන කාලා බලන්න මේව රහද කියලා. මෙන්න මේ වගේ ඇද්දිලා ඌ ගියාම නම් හරියනේ. ඇත්ත මේ හැමදාම පට්ට කම්මැලි මේ ඉන්න පුළුවන් නේ ඈ. උතු ටැට්ටලා කරලා දෙපැත්තට වල්ලා වල්ලා යන්න ඕනේ. අයියප්පා. මේ හැමදාම අර එකම සෙල්ලම් වල ටිකක් දීලා හරියන්නේ නෑ. මේ වීඩියෝ එක බලුවත් අපේ මම හරි ඔය ටික බලමු. අට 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 මෙන්න මෙන්න බලුවක් තියෙනවා ගොඩ. ඒක කොහොමද තියෙන්නේ? මම විතරයි මගේ අත විතරයි තියෙන්නේ. මොන මොනවද මෙතන බලුවක් ගොඩක් තියෙන්නේ ඈ. එනවා එන එනවා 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 එනවා. ඒක මකින් මකින් එක නැතුව කාගේද කොහොමද කවාත් වෙලා තියෙන්නේ ඈ. අට අට මේ හිත මේ ඇයි වොල්ලේ කොලේ කියලා තියෙන්නේ ඈ. හොඳට මගේ ළඟට අනිත් පැත්තට එක නැත්නම් ඔබ ළඟට ආවම මං දන්නවා කරන්න නෑ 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 පරියන්නේ අර ඒ නැත්නම් උඹ උස්සලා පොඩි වෙන පරියන්නේ.